ශුභ දවසක් වේවා ප්‍රිය ආසන්නෙනි. මේ පාස්ටර් නෙවිල් දිනපතා ඔබ වෙත ගෙනෙන හාස්කමේ වචනයයි. අද පෙබරවාරි මාසයේ පළවෙනිදා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් නාමයෙන් මම ඔබට පළමුව ආශිර්වාද ගෙනෙනවා. ප්‍රියදර දරුවෙනි, අද ජීවනයේ කෑම ගීතාවලියේ 91 පරිච්ඡේදයේ 1 සහ 2 අපි මෙනෙහි කරන්නට යනවා. අද මේ අලුත් මාසයේ අපි තේමාව වෙනස් කරා. අද විශේෂිත දෙවිඳුන්ගේ ආරක්ෂාව, ඕ නැත්නම් දෙවිඳුන්ගේ සුරක්ෂිතභාවය. උන්වහන්සේ කොයි විදිහටද මාව ආරක්ෂා කරන්නට යන්නේ, නැත්නම් මාව ආරක්ෂා වෙලාද කියන එක අපි කියා දෙන්නට යනවා. බයිබලයේ කියනවා මහත්මයාණන්ගේ රාජස්ථානයේ වසන තැනත්තේ සර්ව පරාක්‍රමයන්ගේ සෙවණේ වාසය කරන්නේ. ඔබට සෙවණක් තියෙනවා. ඒ සෙවණ තමයි සර්ව පරාක්‍රම දෙවියන් වහන්සේ. නැත්නම් හැමදේම කරන්න පුළුවන් දෙවියන් වහන්සේ. නැත්නම් මේ ආස පොළව මව වදාළ දෙවියන් වහන්සේ තමයි ඔබගේ සෙවණ. ඒ සෙවණේ තමයි ඔබ වාසය කරන්න යන්නේ. වාසය කරන්න යන්නේ ඔබ ආශා කරනවා නම් ඔබගේ හදවතේ ආශාව මේ මහත්මයාණන්ගේ රාජස්ථානයේ වසන්ට. ඒ කියන්නේ උන්වහන්සේට යාඥා කරලා උන්වහන්සේ හා සමග සම්බන්ධතාවය ඇති කරගන්නට යාඥා කරන තැනැත්තා තමයි මේ විදියට දෙවියන් වහන්සේගේ සෙවණේ ඉන්න යන්නේ. ඒ විතරක් නෙමෙයි, උන්වහන්සේ මාගේ රක්ෂස්ථානය. ඒතර මම රක්ෂා වෙන්නේ උන්වහන්සේ නිසායි. මාගේ උන්වහන්සේ බලකොටුව. එතකොට මම මේ බලකොටුව ඇතුලේ ඉන්නේ. එන්නත් බෑ, යන්නත් බෑ. මාව හොඳට ආරක්ෂා කරනවා මා විසින් විශ්වාස කරන මාගේ දෙවියන් වහන්සේයි ස්වාමින් වහන්සේ ස්වාමින් ගැන කියන්නේ මේ කියලා. ඉතින් ඔබ තේරුම් ගන්න ඕන ඔබ කොයිතරම් ආරක්ෂා වෙලාද කියලා. ඔබට බය වෙන්න දෙයක් නැහැ. ගෙදර කවුරුත් නැහැ. මට තනියෙන් ඉන්න බෑ. ඒ වගේ කතාවක් කියන්න අරකයි අපි. මොකද ඒකට හේතුව අපි දන්නවා දෙවියන් වහන්සේ අපි සමගයි. එම්මානුවෙල් අපි සමගයි. ඒ විතරක් නෙමෙයි. අපි ජේසුස් වහන්සේගේ නිර්මල ලේවලින් ආවරණය වෙලා ඉන්න මේ අලුත් ගිවිසුමේ දරුවන් හැටියට අපි තේරුම් ගන්න ඕන ඒ පාස්කු බැටළුවාගේ ලේ තවරපු වෙලාවේ ඒ අය ආරක්ෂා වුණා නම් අද ජේසුස් වහන්සේගේ ලේ තවරා ගත්තට පස්සේ අපි කොයි විදිහට ආරක්ෂා වෙන්න යනවද? කිසි සතුරෙකුට ඉඩ නැහැ ඔබගේ නිවසට එන්න, ඔබගේ ව්‍යාපාරයට එන්න, ඔබගේ පවුලට එන්න. මොකද දෙවියන් වහන්සේ ඔබගේ බලකොටුව, දෙවියන් වහන්සේ ඔබගේ රක්ෂස්ථානය. ඒ නිසා ඔබ විශ්වාස කරන්න තියෙන්නේ උන්වහන්සේගේ ආරක්ෂාව මට තියෙනවා. මං කොතන ගියත්, මං පාර ගියත්, මම කොයි ස්ථානයේ හිටියත්, නිවසේ හිටියත්, එළියේ හිටියත් උන්වහන්සේ මාව ආරක්ෂා කරන්න යනවා. උන්වහන්සේ තමයි මගේ ආරක්ෂාව. දේව ආශිර්වාදෙන් පිරි සුබ දවසක් වේවා කියා මාව ඔබට ආශිර්වාද කරනවා. ඔබ කවුරුණත් කමක් නැහැ. දෙවියන් වහන්සේ ඔබට ප්‍රේම කරනවා පමණක් නෙමෙයි ඔබව ආරක්ෂා කරන්න යනවා. ආමෙන්.